දවසක් guys ඔයගොල්ලෝ හැමෝටම අදත් සාදරයෙන් පිළිගන්නවා Forex FX channel එකෙන් ගෙන market update එකක් එක්ක තමයි අදත් ඕගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ. අපි අද කතා කරමු pound වලට මොන වගේ situation එකක් මේ week එකේ බලා ගන්න පුළුවන්ද කියලා. හරි අපි එහෙනම් යමු වීඩියෝ එකට. මම ගිය සතියේ explain කරපු විදිහටම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වුණා. pound වල තිබිච්ච weakness එක කොහොමද market එක price කරගත්තේ කියලා. මම ඔයගලන්ට කිව්වා ගොඩක් වෙලාවට මේ 1.1861 level එක break කරන්න ලොකු possibility එකක් තියෙනවා. මොකද අපි macro economic updates කතා කරා ගිය සතියේ ඔයගලන්ට ඒක බැලුවා නම් ලොකු idea එකක් එන්නේ නැති. මොකද ඒක ගොඩක් ඉස්සරහට තමයි focus කරලා ඔයගලන්ට ගෙනාවේ. හරි අපි බලමු දැන් මොන වගේ situation එකක්ද දැන් market එකේ අපිට බලා ගන්න පුළුවන් කියලා. දැන් ඔයගලන්ට මේ chart එක දැක්කහමත් පේනවා මේ down trend එක අපි expect කරපු විදිහටම continue වුණා. අපි බලමු දැන් මේ week එකේ අපිට මොන වගේ updates ද ගන්න පුළුවන් කියලා pound සම්බන්ධව. මම මෙතන අරන් තිනවා ඔයගලන්ට පේනවා equities in London extend losses into the fourth seasons on Friday with the blue chips FTSE 100 falling below the 7,900 market to record a 1.4 weekly fall. මේගොල්ලන්ගේ මේ FTSE 100 කියන්නේ මේගොල්ලන්ගේ stocks index එක ගොඩක් fall වුණා මේ ගිය week එකේ. Friday week එක ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් වුණේ equities වල ලොකු down වීමක්. මොකද මේගොල්ලන්ගේ economic condition එක ගිය සතියේත් explain කරපු විදිහටම තාමත් resistance level එක තමයි දැන් තියෙන්නේ. මේගොල්ලන්ගේ ගොඩක් rate hiking circle එක continue කරන් ගියත් මේගොල්ලන් හිතපු නැති විදිහට inflation එක වැඩි වුණා. දැනට තියෙන data බලද්දි බලා ගන්න පුළුවන් වෙන්නේ guys. මේක ගොඩක්ම ඒගොල්ලෝ expect කරපු level එකට තාම reach කරලා නැහැ. ඒතර අපි බලමු මේ week එකේ release වෙන්න තියෙන events එක්ක මොන වගේ වෙනස්කමක් වෙන්න පුළුවන්ද කියලා economy එකට. ඒත් එක්කම ගත්තොත් දෙවනි කාරණා විදිහට still consumer confidence increased again in February despite the ongoing cost of living challenge caused by inflation outpacking wage increases. ඔව් දැන් මේගොල්ලන්ගේ මේ consumer confidence එකත් වැඩි වුණා. එතකොට February ගත්තාම අපිට බලා ගන්න මම ඔයගොල්ලන්ට ඉස්සරහට explain කරන්න. එතකොට මේ cost of living ගත්තොත් දැන් ගොඩක්ම වැඩි වෙලා තියෙන්නේ economy එකේ. ඒත් එක්කම inflation pressure එකටත් ගොඩක් මේක reason එකක් වුණා. මොකද මේගොල්ලන්ගේ wages වල increasement එකක් අපිට බලා ගන්න පුළුවන් වුණා. හරි අපි දැන් බලමු මොන වගේ effect එකක්ද වෙලා තියෙන්නේ කියලා. දැන් මේ පේන ඔයගොල්ලන්ට මෙතන minimum hourly wages ගත්තොත් 8.91 වලින් ඉඳන් 9.5 වලට මේගොල්ලන්ගේ wages වල වැඩිවීමක් වුණා. එතකොට මේ wages වැඩිවීමත් එක්ක මේගොල්ලන්ගේ තියෙන consumer confidence එකත් ගොඩක් වැඩි වුණා. ඒත් එක්කම ගත්තොත් මේ wages වල විච වැඩිවීමත් එක්ක consumer spending වල ලොකු වැඩිවීමක්. එතකොට guys අපිට මෙතන මේ payroll changes බැලුවත් අපිට බලන්න තියෙන්නේ දැන් ඔයගලන්ට පේනවා මෙතන 102.5 වගේ level එකක තමයි තියෙන්නේ. මේක ගොඩක් වැඩි වෙලා දැන් තියෙන්නේ. එතකොට මේ දේවලුත් එක්කම මේගොල්ලන්ගේ දැන් අපි බලමු දැන් inflation එකට මොන වගේ දෙයක්ද වෙලා තියෙන්නේ කියලා. දැන් inflation rate අපිට බලා ගන්න පුළුවන් 10.1 වගේ level එකක තමයි තියෙන්නේ. හැබැයි මේක මේගොල්ලෝ මේ expect කරන level එකක් නෙමෙයි. අපි දැන් බලමු market එකේ economicsලා සහ market එකේ ඉන්න economy එක සම්බන්ධ ගොඩක් experience තියෙන අය මොන වගේ දේවල්ද දැන් UK economy එකට මේ දවස්වල අපිට කියන්නේ කියලා පොඩ්ඩක් අපි බලමු. So I think they certainly are not going to encourage those people who've perhaps got savings. They're not going to encourage them to start splurging their money if they're worried about things like recession, the potential of losing their job. It puts people in a very fearful environment, and lots of the things that these forecasters are talking about are things that people are really feeling every day. So it's things like
the impact of the mini budget, the disastrous mini budget on mortgage rates and people coming to remortgage now facing so much higher costs from that. It's the higher energy costs translating through to people's energy bills. We had figures out again today on food inflation being over 16%. It's those massive costs that people are feeling at the same time as the Bank of England is raising interest rates. And come April, we're going to have a raft of tax rises from the government, or at least stealth tax rises by them not increasing allowances by so much. All of that put together is not an environment that makes people feel like they want to be going out and splashing the cash and spending lots of money either in restaurants or buying items. It's not a positive spending environment for those people who even have spare cash at the moment, which of course lots of people don't. ඔව් ගයිස් දැන් අපිට ඒකෙත් එක්ස්ප්ලেইন කරේ ඒගොල්ලෝ ගොඩක් කියන්නේ මේගොල්ලෝ දිගින් දිගටම රේට් හයිකින් සර්කල් එක කන්ටිනියු කරන් ගියා. ඒතකොට දැනට අවස්ථා 10ක් දැනට හයික් කරලා තියෙනවා. ඒතර මේ හයිකින් එකත් එක්ක ගොඩක්ම මේ මිනිස්සු ගොඩක් ප්‍රශ්න වලට මුහුණ දීලා තියෙනවා. මොකද ඒගොල්ලන්ගේ මෝගේජස් ගත්තොත් එතකොට හෝම් සේල්ස් ඒත් එක්කම ෆුඩ් ඉන්ෆ්ලේෂන් එක එතකොට ගෑස් ප්‍රයිසස් මේ හැමදේම වැඩි වෙලා තියෙන්නේ මේ හයිකින් සර්කල් එක නිසා. ඒත් එක්කම මේගොල්ලන්ගේ එනර්ජි ප්‍රයිසස් වල තියෙන වැඩිවීමත් එක්කත් ගොඩක් මේ ප්‍රශ්න වලට මුහුණ දෙනවා මේ දවස්වල මේ UK වල ඉන්න ගොඩක් අය. එතකොට මේ සිටුේෂන් එකත් එක්ක දැන් රෙසිෂන් ලෙවල් එකක තමයි තාමත් UK ඉකොනොමි එක අපිට බලා ගන්න තියෙන්නේ. එතකොට IMF එක ફોකස් කරනවා ඉස්සරහට UK ඉකොනොමි එක ග්‍රෝ එක ගොඩක්ම අඩු වෙයි කියලා. දැන් මම ඔයගලන්ට මෙතන ඩේටා ගත්ත පෙන්නන්න එක. එතකොට ඔයගලන්ට බලන්න පුළුවන් guys මෙතන unemployment එක මේගොල්ලෝ steady 3.7 level එකක තමයි මෙච්චර කාලයක් control කරන් ආවේ. එතකොට IMF එකකින් focus කරනවා මේක ගොඩක් වෙලාවට වැඩි වෙන්න පුළුවන් කියලා. දැන් කලින් බලපු වීඩියෝ එකෙත් ඔයගලන්ට කිව්වෙත් ඒගොල්ලන්ගේ ගොඩක් දැන් ඉකොනොමි එකේ jobs නැති වෙලා තියෙන මිනිස්සුන්ට ගොඩක්ම මේක ලොකු ප්‍රශ්නයක්. දැන් මෙතනත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් unemployment එක 4.4 වලට වගේ වැඩි වෙන්න පුළුවන් ඉස්සරහට. රටක ඉකොනොමි එක කොහොම පර්ෆෝම් කරත් අන්එම්ප්ලොයිමන්ට් එක ගොඩක්ම එන්න වැඩි වෙනවා කියන්නේ ඒක ගොඩක්ම නෙගටිව්. මොකද ඒක ඉකොනොමි එකේ ග්‍රෝ එකට ගොඩක්ම බලපාන රීසන් එකක්. එතකොට මේගොල්ලන්ගේ GDP එකත් දැනට අඩු වෙයි කියලා තමයි ප්‍රෙඩික්ට් කරන්නේ. හරි guys දැන් අපි බලමු monetary policy summary and minutes report එකේ latest මේගොල්ලෝ demand and output එක ගැන මොන වගේ දේවල්ද කියලා තියෙන්නේ කියලා. මම ගත්ත ඔයගලන්ට පොඩි අයිඩියා එකක් දෙන්න මේකේ මොනවද ඉකොනොමි එක සම්බන්ධව කියලා තියෙන්නේ කියලා පොඩ්ඩක් පෙන්නන්න. දැන් ඔයගලන්ට මෙතන පේනවා although UK quarterly GDP growth in 2023 quarter 3 had been reversed down to 0.3. ඒත් එක්කම monthly GDP had been estimated to have risen by 0.1. GDP was expected to decline by 0.1 in 2023 quarter 1. දැන් පේනවනේ ඔයගලන්ට මේ IMF එකෙත් ප්‍රෙඩික්ට් කරලා තියෙන විදිහට දැන් මේගොල්ලන්ගේ බැංක් එකෙත් එක්ස්පෙක්ට් කරන විදිහට මේගොල්ලන්ගේ GDP එක එක්ස්පෙක්ට් කරන්නේ 2023 quarter 1 වලට ගොඩක් ඩික්ලයින් වෙයි කියලා. ඒ කියන්නේ අඩු වෙලා යයි කියලා. ඒත් එක්කම business investment had been weak for some times and had fallen by 2.5% in 2023 quarter 3. Overall business investment was around 8% below its pre-COVID levels and was likely to remain subdued in the near term. ඒත් එක්කම household investment growth had slowed to close to zero in 2022 quarter 3. The weakness in the economic outlook. ඒත් එක්කම there was some evidence that the slowdown in output growth was leading to a softening in labor demand, although the labor demand had remained tight. දැන් මේකේ ඔයගොල්ලන්ට පේනවා නිකන් අපි සමරයිස් එකක් ඉදිරිය ගන්නකොට පේන්නේ මේගොල්ලන්ගේ GDP එකත් ගොඩක් දැන් අඩු වෙලා තියෙනවා. ඒත් එක්කම ගත්තොත් මේගොල්ලන්ගේ එක්ස්පෙක්ට් කරන්නේ 2023 වලට මේක තවත් අඩු වෙයි කියලා. ඒත් එක්කම household consumption ගත්තත් පොඩි වැඩිවීමක් බලා ගන්න පුළුවන් ස්පෙන්ඩින්ග්ස් වල. දැන් ඔයගොල්ලන්ට පහුගිය දවස්වලත් වීක් අප්ඩේට් එකේ බලා ගන්න පුළුවන් වුණා. ගොඩක්ම මේ කන්සියුමර්ස් ස්පෙන්ඩින්ග් වල වැඩිවීමක් ඒ වගේම ෆුඩ් ප්‍රයිසස් වලත් ලොකු වැඩිවීමක් වෙලා තිනවා. ඒත් එක්ක මේගොල්ලෝ කියලා තිනවා බිස්නස් ඉන්වෙස්ට්මන්ට් වල ගොඩක්ම වීක්
විදිහට තමයි බලා ගන්න පුළුවන්. මොකද ඉන්වෙස්ට්මන්ට් ගොඩක් දැන් මේ දවස්වල අඩු වෙලා තිනවා මේ ඉකොනොමි එකේ රෙසිෂන්ස් ලෙවල් එකත් එක්ක. ඒත් එක්කම guys මේ ඉංග්ලන්ඩ් බැංක් එකත් ફોකස් කරනවා ඉස්සරහට මේ රෙසිෂන් මේ ලෙවල් එක තව දුරටත් මේ විදිහටම තව තියෙයි කියලා. දැන් මෙතනත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් policy and financial conditions ගන්නකොට 5 years expectations ඔයාලට බලන්න පුළුවන් the United Kingdoms දැන් තියෙන්නේ ඩවුන් මූව්මන්ට් එකක. ඒ කියන්නේ මේකට රීසන් එක තමයි දැන් මෙතන පේන ඔයගලන්ට මෙතන ඔයගලන්ට දැන් පේනවා guys typical monetary policy effect is lagged and gradual. ඒ කියන්නේ monetary policy එක ක්‍රමානුකූලව step by step මේගොල්ලන්ගේ economic dataත් එක්ක මේක හදාගෙන ගියොත් එතකොට මේගොල්ලන්ගේ economy එකත් හොඳට grow කරගෙන inflation එක control කරගෙන ඉස්සරහට යන්න පුළුවන්. දැන් මේ chart එකකිනුත් ඔයගලන්ට මම නිකන් අදහසක් දෙන්න ගත්තේ. දැන් ඔයගලන්ට පේනවා මෙතන මේ policy effect එකත් එක්ක කොහොමද inflation එක කොහොමද forecast වෙන්නේ කියලා. දැන් අපිට ගන්නකොට දැන් UK බලා ගන්න තියෙන්නේ far tighter policy versus medium term inflation එකක්. ඒ කියන්නේ policy එක එන්නම ගොඩක් මේ ටයිට් කරේ යනකොට අපිට බලා ගන්න පුළුවන් medium term inflation මේ එක control වීමක් තමයි. දැන් මම ඒක පෙන්වන්න ඕගලන්ට මෙතන දැන් පේනවා ගත්තාම inflation rate එක yearly ගත්තොත් 10.1 වල වගේ තමයි බලා ගන්න පුළුවන්. හැබැයි අපිට monthly inflation එක දැන් ඕගලන්ට පේනවා මේ දැන් මෙතන 0.6 වලට. ඒ කියන්නේ මේ medium term inflation එක control වීමක් තමයි මේ ගොඩක් මේ policy tightening circle එක aggressive විදියට ගියොත් වෙන්නේ. දැන් මේක ගොඩක් traders ලාට තේරෙන්නේ නැහැ. මොකද මේ ගොඩක් අය data refer කරන්නේ නැහැ trading වලදී. දැන් ඔයගලන්ට පේනවා මේ data ගත්තත් inflation monthly ගත්තත් දැන් මෙතන මේ 0.6 negative එකක තමයි තියෙන්නේ. එතකොට මේක ගොඩක් මේ බලපාලා තියෙන medium term තමයි මේක effect වෙලා තියෙන්නේ. මේක ඔයගලන්ගේ knowledge එකට දැනගන්න තමයි මම දැන් මේක explain කරේ. දැන් එතකොට ඔයගලන්ට පැහැදිලිව පේනවා UK මේ aggressive hiking එකත් එක්ක මේක control වෙලා තින්නේ తాවකාලිකව. එතකොට ඒගොල්ලෝ expect කරන target එකට තාම ඇවිල්ලා නැහැ. එතකොට මේක අපිට key points විදිහට ගන්නකොට තියෙන්නේ මේ energy prices වල වැඩි වීමත් ගොඩක්ම මේ inflation එක වැඩි වෙන්න බලපාලා තිනවා. ඒ වගේම මේ policies central bank එකෙන් ගන්න policy decisions නිසා දැන් ගොඩක්ම මේ tightening එන්නෙන්නම වැඩි වෙච්ච නිසා මේ ගොඩක් මේක මිනිස්සුන්ට ප්‍රශ්නයක් වෙලා තින්නේ ඒගොල්ලන්ගේ living conditions වලට. දැන් අපි බලමු GBP වලට එන upcoming events මොනවද අපිට බලා ගන්න තියෙන්නේ කියලා ඉස්සරහට. දැන් ඕගලන්ට මෙතන පේනවා මාර්තු 1 වෙනිදාට රිලීස් වෙන්න තියෙන්නේ economic events ගන්නකොට අපිට important event එකක් විදිහට මේ government barely speech එකක් තියෙනවා. මේක අනිවාර්යයෙන්ම ගොඩක්ම වැදගත් වෙනවා මේ economy එකේ දැන් තියෙන situation එක මොන වගේද වෙලා තියෙන්නේ සහ ඉස්සරහට මොන වගේ idea එකක් මේගොල්ලෝ ගන්න පුළුවන්ද කියලා අපිට idea එකක් ගන්න. ඒ හින්දා අනිවාර්යයෙන්ම මේ event එක focus කරන්න වෙයි. එතකොට අපිට ඊළඟට මේන්ම event එකක් විදිහට අපිට බලා ගන්න පුළුවන් මාර්තු 3 වෙනිදා ස්පීච් එකක් තියෙනවා. ඒ වගේම රිලීස් වෙන්න තියෙනවා සර්විස් PMI එක. මෙන්න මේක අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ හොඳට බලන්න මේ UK services කොහොමද perform කරන්න කියලා. මොකද මේ outcome එක මේක short term demand එකක් එන්න පුළුවන් මේ දැනට තියෙන මේ data බලනකොට. ඒත් එක්කම මාර්තු 6 වෙනිදා අපිට බලා ගන්න පුළුවන් construction PMI එක. මේ ගොඩක් මේ PMI numbers focus කරන්න. මොකද PMI numbers වලින් තමයි ගොඩක්ම මේගොල්ලන්ගේ economy එකේ condition එක අපිට පොඩ්ඩක් idea එකක් ගන්න පුළුවන් වෙන්නේ. ඒත් එක්කම මාර්තු 7 වෙනිදා අපිට ලොකු important event එකක් බලා ගන්න නැහැ. ඊට පස්සේ මාර්තු 10 වෙනිදා රිලීස් වෙන්න තියෙනවා GDP monthly report එක. දැන් ඕගොල්ලන්ට පැහැදිලි ඇතිනේ දැන් අපි කතා කරපු දේවලුත් එක්ක දැන් මේගොල්ලන්ගේ GDP එක කොහොමද perform කරලා තියෙන්නේ කියලා. ඒ නිසා අනිවාර්යයෙන්ම focus කරන්න මේ report එක හොඳ positive විදිහට එනවද negative විදිහට එනවද කියලා. ගොඩක්ම මේක positive වුණොත් demand එකක් එන්න පුළුවන් pound වලට. මොකද දැනට economy එක resistance level එකක තියෙන නිසා GDP එක කොහොමද perform කරන්න කියන එක අපි බලමු දැන් මේ release වෙන්න තියෙන data බලලා.
ඒ වගේම ගත්තොත් මාර්තු 14 වෙනිදා unemployment and claimant count change එක රිලීස් වෙනවා. ගොඩක්ම වැදගත් ඉවෙන්ට්ස් දෙකක්. අපි මේකත් බලමු කොහොමද වෙනස් වෙන්නේ කියලා. එතකොට data බලද්දිත් IMF එකත් focus කරලා තියෙන ඉස්සරහට unemployment එක ගොඩක් වැඩි වෙන්න පුළුවන් කියලා 4.4 වලට වගේ. එතකොට ගොඩක් මේක ඒ වගේ outcome එකක් ආවොත් මේක ගොඩක්ම මේ පවුම් bearish වෙන්න ලොකු reason එකක් වෙනවා. මේ දේවල් තමයි guys අපිට economic events වලින් අපිට upcoming එන්න තියෙන events බලනකොට බලා ගන්න තියෙන්නේ. හරි අපි දැන් බලමු පොඩ්ඩක් පවුම් feature chart එක මොන වගේ levels වලට reach කරන්න possibility එකක් දැන් තියෙනවද කියලා. දැන් ඔයගලන්ට පේනවා මම මෙතන expect කරා ගිය සතියේත් මේ level එක break කරන්න ලොකු possibility එකක් තියෙනවා. එතකොට දැන් මේ අපිට බලා ගන්න තියන්නේ bearish trend එකක්. දැන් price එක මම expect කරපු level එකට reach වෙමින් තමයි තියෙන්නේ. ඔයගොල්ලෝ trade වලට enter වෙද්දි බලන්න events වල තියෙන outcome එකත් බලලා opportunity එකක් අපිට හදාගන්න පුළුවන්. මම හිතනවා දැනට මේ තියෙන situation එකත් එක්ක තාම මේ weakness එක ගොඩක් දුරට තියෙනවා. මේ level එක ගොඩක් දුරට මේ break කරන්න ඉඩ තියෙනවා මේ දැන් තියෙන condition එකත් එක්ක. focus කරන්න market data නිතරම සහ speeches වලින් මොනවද කියන්නේ. මොකද අපි expect කරන්නේ නැති විදියට market updates release වෙන්න පුළුවන් speeches වලින්. ඒ දේවලුත් බලලා මේ opportunity එකක් අපිට ගන්න පුළුවන්. මම දැනට pound bearish තමයි long term focus කරන්නේ. මම ගිය සතියේත් ඔයගලන්ට explain කරා. දැන් මේ monetary policy committee member කෙනෙක් වෙන man කියන්නේත් දැන් මේ තියෙන current level එක steady level එකක නෙමෙයි මේ තියෙන්නේ කියලා. එතකොට market එක expect කරනවා MPC membersලා මේ පාර 4.5 වලට rate hiking එක ගෙනහල්ලා ඊට පස්සේ මේගොල්ලෝ cutting circle එක පටන් ගනී කියලා. එතකොට market එක expect කරනවා මේ දැන් තියෙන situation එකත් එක්ක මේගොල්ලෝ තව මේගොල්ලන්ගේ අන්තිම hiking step එක ගනී කියලා මේ තියෙන MPC දැන් ඉස්සරහට එන්න තියෙන මේ meeting එකේදී. ඉතින් ගොඩක්ම වැදගත් අර මම ඔයගොල්ලන්ට කිව්ව විදිහට government බේලි මොනවද කියන්නේ කියන එක දැන් ඉස්සරහට තියෙන event speech එකේ ඔයගොල්ලෝ අනිවාර්යෙන් focus කරන්න. එතකොට දැන් මේ තියෙන condition එකත් එක්ක ඔයගොල්ලන්ට පැහැදිලිව පේනවා bearish situation එක තමයි දාම GBP එක තියෙන්නේ. ඒක සමායට short term මේක demand එකක් එන්නත් පුළුවන්. මේගොල්ලන්ගේ hike එක පටන් ගත්තොත් හැබැයි දැන් මේක ගොඩක්ම market එකට price in වෙලා තියෙන්නේ මේගොල්ලන්ගේ මේ 4.5% එක. මොකද hiking circle එක still මේක price in වෙලා තියෙන්නේ market එකට අලුත් sentiment එකක් නෙමෙයි. ඒතර market එක expect කරන එකක් නෑ මේ demand එක තවත් ගොඩක් ඉස්සරහට ගෙනියන්න. අපි බලමු release වෙන data එකත් එක්ක අපිට මොන වගේ idea එකක් ගන්න පුළුවන්ද කියලා. හරි එහෙනම් guys මම හිතනවා ඔයගලන්ට හොඳ knowledge එකක් එන්නේ නැති කියලා මේ condition එක මොන වගේද තියෙන්නේ කියලා. හරි අපි එහෙනම් අලුත්ම වීඩියෝ එකකින් ළඟදිම හම්බෙමු. ඔයගොල්ලෝ හැමෝටම good luck.